මුලින්ම වාර්තාගත කර ගැනීම සඳහා නම තනතුර සටහන් කරන්න. මම එම් කොඩිපිලි ආරච්චි අතිරේක ලේකම් රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා පළාත් පාර්ලිමේන්තුවේ. මම ප්‍රදීප් ප්‍රසරත්න බස්නාහිර පළාත් ප්‍රධාන ලේකම්. මම බද්රාණි ජයවර්ධන නාගරික කොමසාරිස් කොළඹ මහනගර සභාව. මම වෛද්‍ය රුවන් විජේමුණි ප්‍රධාන වෛද්‍ය නිලධාරී කොළඹ මහනගර සභාව. මම ඉංජිනේරු ප්‍රධාන නිලධාරී පළාත් පාර්ලිමේන්තුවේ. මම නාගරික බාණ්ඩ නාගරික බාණ්ඩාකාරී කොළඹ මහනගර සභාව ශිරෝමානන්දනි. මම නාගරික ලේකම් කොළඹ මහනගර සභාව. මම ටිෂානි රාමනායක අධ්‍යක්ෂ සැසම් පළාත් පාලන මාත්‍යංශයේ බස්නාහිර පළාත් සභාව. SMPM විපුලසේන වැඩ බලන පළාත් පාලන කොමසාරිස් බස්නාහිර පළාත්. ADS අධික බස්නාහිර පළාතේ පළාත් පාලන මාත්‍යංශ ලේකම්. AMS මල්කාන්ති නියෝජ්‍ය ප්‍රධාන ලේකම් මූල්‍ය බස්නාහිර පළාත් සභාව. ඉංජිනේරු ඩීඑස් රෝහණ අධ්‍යක්ෂක ඉංජිනේරු කර්මාන්ත. මම PDK විසින් ප්‍රධාන නිලධාරී ගිනිසේ අධිපාර්තමේන්තුව කොළඹ මහනගර සභාව. ඉංජිනේරු RTP රණවක අධ්‍යක්ෂ ඉංජිනේරු ජල සම්පාදන ගල්පහන කොළඹ නගර සභාව මහනගර සභාව. මම ඉංජිනේර K රමේෂ් ඩිරෙක්ටර් ලෑන්ඩ් ඇන්ඩ් එන්විරොන්මන්ට් මැනේජ්මන්ට් කොළඹ මුනිසිපල් කවුන්සිල්. ලලිත් බාලසූරිය ප්‍රධාන ගණකාධිකාරී සම්පාදන කොළඹ මහනගර සභාව. ඉරිෂාද් ඩිපියුටි මිනිස්පල් කොමිෂනර් ඉංජිනියරින් සර්විස් ප්‍රොජෙක්ට් ඩිරෙක්ටර් ග්‍රේටර් කොළඹ වේස්ට් වොටර් මැනේජ්මන්ට් ප්‍රොජෙක්ට්. මම ලීනා නිශාන්ති ප්‍රධාන නීති නිලධාරී කොළඹ මහනගර සභාව. ග්‍රේටර් කොළඹ වේස්ට් වොටර් මැනේජ්මන්ට් ප්‍රොජෙක්ට්. ඔව් සර්. නගර සභාව. Deputy Municipal Commissioner, Engineering Service. Oh, sir. Vyapudhi Patangat Dawasi Namma. Yes, sir. Nimali Kuttalavala, Pradhan Abhyantara Viganaka, Kolumba Mahanagara Sabhav. Mama Lakshmi Bandara, Adhyakshaka Vyapudhi Kolumba Mahanagara Sabhav. Mama Engineer Chandrapala, Adhyaksha Salasum. මම ගණකාධිකාරී නෙල්නා සුගන්ධි කොළඹ මහනගර සභාව. මම ඉංජිනේර් පුෂ්පිකා කොළඹ මහනගර සභාව ඩිරෙක්ටර් වර්ක්ෂොප්. මම ලලිත් සිල්වා කොළඹ මහනගර සභාව ප්‍රධාන නාගරික දක්ෂවරු. මම ෂාහිනා මයිසන් ඩිරෙක්ටර් සොලිඩ් වේස්ට් මැනේජ්මන්ට් කළඹ මුනිසිපල් කවුන්සිල්. මම සුරණි සිරිමාන පුණ්‍යකුමසාරිස් කොළඹ මහනගර සභාව. මම ඉංජිනේර් අනුජ මෙන්ඩිස් අධ්‍යක්ෂක නගර සැලසුම් වැඩපළන කොළඹ මහනගර සභාව. ඉංජිනේර් මංජුල කුලරත්න ඩිපියුටි ඩිරෙක්ටර් ට්‍රැෆික්. මුදල්ලම ශෂින ජයනෙත්ති අධ්‍යක්ෂක ක්‍රීඩා කොළඹ මහනගර සභාව. මුදල්ලම අධ්‍යක්ෂක මං උදිත ප්‍රනාන්දු නියෝජ්‍ය අධ්‍යක්ෂ විදේශ සම්පත් දෙපාර්තමේන්තුව. ඉනෝක ලංකාතිලක නියෝජ්‍ය අධ්‍යක්ෂ රාජ මුදල් දෙපාර්තමේන්තුව. අනුචා ජයවර්ධන අධ්‍යක්ෂ රාජ්‍ය ගිණුම් දෙපාර්තමේන්තුව. ඉෆ්හම් ජාබිර් අධ්‍යක්ෂ ජාතික ආයවේ දෙපාර්තමේන්තුව. ඉරකා ප්‍රේම්තිලක අධ්‍යක්ෂ භාණ්ඩාගාර මෙහෙයුම් දෙපාර්තමේන්තුව. සමීර හෙට්ටිආරච්චි සහකාර අධ්‍යක්ෂ කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුව. MA කරුණාරත්න අධ්‍යක්ෂ කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුව. PG තිසාර අධ්‍යක්ෂ කල්මනාකරණ විගණන දෙපාර්තමේන්තුව. රෝහණ ද සිල්වා අධ්‍යක්ෂ විදේ සම්පත් දෙපාර්තමේන්තුව. මුලින්ම මේදී නීතිමය වශයෙන් MM කරුණු තිබෙනවා නම් විකාශනය නොවිය යුතු ඒ පිළිබඳව සඳහන් කරන්න තුයින්ද අවස්ථාව තිබෙනවා අපට ඒක පසුව දැනුම් දෙන්න. මම මුලින්ම විගණකාධිපතිතුමාට නියෝජනය කරමින් පැමිණ සිටින එතුමාට ආරාධනා කරනවා එතුමාගේ කරුණු පැහැදිලි කිරීම කරන්න. සභාවෙන් අවසරයි. ප්‍රථමයෙන්ම මේ ලබා දෙන සටහනේ 1.7 කාරණේ සම්බන්ධයෙන් අවධානය යොමු කරනවා.
එහිදි විගණන හා කළමනාකම් රැස්වීම සම්බන්ධයෙන් කතා කරනකොට 2021ට අදාළව රැස්වීම එකයි පවත්වලා තියෙන්නේ. එතකොට 2022ට අදාළව රැස්වීම හතරක් පවත්වලා තියෙනවා. 2023ට අදාළව මේ වෙනකොට මාස කාර්තු දෙකක් එකම ගොස් තිබුණත් එක කමිටි රැස්වීමක් පවත්වලා තියෙන්නේ. කමිටි රැස්වීම දෙකක් පැවැත්විය යුතුවත් ඒ සම්බන්ධයෙන් විගණන කළමනාකරණ කමිටු සංයුතිය කවුද? විගණන කළමනාකරණ කමිටුව නගරාධිපතිතුමිය ප්‍රධාන විධායක නිලධාරිනිය වශයෙන් ගණන් දීමේ නිලධාරිනිය වශයෙන් එතුමියගේ ප්‍රධානත්වයෙන් නාගරික කොමසාරිස්වරිය සහ අනිකුත් සියලුම නිලධාරීන්ගේ සහභාගිත්වයෙන් විගණන අධිකාරීවරයා සහ පළාත් පාලන දෙපාර්තමේන්තුව බස්නාහිර පළාත් සමග වාර්ෂිකට විගණන කමිටු හතරක් පවත්වනවා. පිළිගන්නවා 2021 පවත්වලා තියෙන එකයි. 2022 හතරම පවත්වලා තිනවා. 2023 මුල් කාර්තුව පවත්වලා තිනවා. 2023 දෙවන කාර්තුව ජුනි මාස තුල පවත්වනවා. ඔව්. ඔය එතකොට දැන් නගරාධිපති තුමිය නැතුණාට කොමසාරිස්තුමිය තුමිය නැති හැම අවස්ථාවකම නියෝජ්‍ය නගරාධිපතිතුමා එක්ක කරා. මාර්තු 2023 මාර්තු 19 න් පස්සේ කොමසාරිස්ගේ ප්‍රධානත්වයෙන් විගණන කමිටුව පවත්වනවා. දැන් සාමාන්‍යයෙන් ඔයාලගේ බජට් එකේ ගාණ කීයද? 23 බිලියන 17යි. ඔව්. රජයෙන් ලැබෙනවා. ඔව්. සාමාන්‍ය රේකී අමාත්‍යාංශයේ අමාත්‍යාංශ 20ක විතර බජට් එකක් තියෙන්නේ. පළාත් පාලන ආයතන ගත්තොත් අපි 300 ගාණයි තියෙන්නේ. පළාත් පාලන ආයතන 200ක විතර බජට් එකක් තියෙන්නේ. ඉතින් ඒකින්ද විගණන කමිටුව අනිවාර්යෙන්ම කැඳවිය යුතුයි. ඒ පිළිබඳව පළාත් අමාත්‍යාංශයේ අනිවාර්යයෙන්ම ඒකේ මෙම්බර්ස්ලා යනවා, පළාත් පාලන දෙපාර්තමේන්තුවෙන් යනවා නේද? ඉතින් ඒක ඔයාලා කැඳවන්නේ නැත්නම් ඔයාලා මේ සිහි කැඳවීම කරන්න ඕනේ. ඒක ඔයාලා නිකම් විතර ගිහිල්ලා හරියන්නේ නැහැ, ඔයාලා ගිහිල්ලා අධීක්ෂණය කරන්න ඕනේ. අනේ එක පහ කාරණේ සම්බන්ධයෙන් ක්‍රියාකාරී සරස්ම සම්බන්ධයෙන් 2020-21 වර්ෂයට අදාළව 2020ට අදාළව ක්‍රියාකාරී ඉස්සරහස්මක් පිළියෙල කරලා තිබිලම නැතු නෑ. 2021ට අදාළව ක්‍රියාකාරී ඉස්සරහස්මක් සකස් කරලා තිබ්බත් ඒක සභාවේ ඒ සඳහා සභාවේ අනුමැතිය අරගෙන තිබුණේ නෑ. ඔබතුමනි. ඔව්. 2021 2022 23ට අදාළව සකස් කරලා අනුමැතිය ලබා නැතිනේ 20 පිළියෙල කරලම නෑ. ක්‍රියාකාරී ඉස්සරහස්ම නැතුව තමයි ගිහිල්ලා තියෙන්නේ 2020 වර්ෂයේ 2021 වර්ෂයේ ඉස්සරහස්ම සකස් කරලා තියෙනවා. ඒකට අනුමැතිය අරගෙන නෑ සභාවේ. ඒ කියන්නේ ක්‍රියාකාරී සරසමක් නැතුව තමයි ඉහි තියෙන අවුරුදු දෙකෙන්. ඔ මොකද්ද කොන්සල්ස්ටි? 2020 ක්‍රියාකාරී සැලැස්මක් සකස් කරලා ක්‍රියාත්මක කරලා තිබුණේ නැහැ කියලා පිළිගන්නවා. 2021 වර්ෂයේ සභාවට ඉදිරිපත් කිරීමේදී සභාවේ බහුතර ඡන්දෙන් සම්මත වෙන්න ඕනේ අවස්ථාවේදී මේක කල් දාලා තියෙනවා. භාෂා තුනෙම ඉදිරිපත් කරන්න කියලා ඒ වගේ කාරණා නිසා ප්‍රමාද වුණා. නමුත් 2021 කරුණු පැහැදිලි කරමින් කාරක සභා අවස්ථාවේදී කරුණු පැහැදිලි කර 2021 වර්ෂය සඳහා අවසන් කාර්තුවේදී ඒක සම්මත කරා සභාව. ඒ කියන්නේ 2021 නැත්තම් මොකද ඊළඟ පියවර? සභාව සම්මත කරලා නැත්තේ ඔයාලා කියන විදිහට ටෙක්නිකල් එරර් එකක් නේ. භාෂා තුනෙම දාලා නැහැ. ඉතින් ඒක හරිනේ. ඒයි එහෙම වෙන්න හේතුව. ඒකත් වැරදි. දැන් සාමාන්‍යයෙන් කොළඹ නගර සභාවේ සෑම ජාතීන්ම නියෝජනය කරන දෙයකින්ද භාෂා තුනෙන් ඉල්ලන එක සාධාරණයි. එතකොට පොඩි වැරද්දක් නේ තියෙන්නේ. ඉතින් කාරණයක් විතරයි කිව්වේ. තව අර දාර්ශනීය මෙහෙවර ක්‍රියාකාරකම් මේ වගේ ගරු මන්ත්‍රීතුමන්ලට පැහැදිලි කර ගැනීමේ අවශ්‍යතාවය තිබුණා. නමුත් අවසාන වශයෙන් 2022 ඇක්ෂන් ප්ලෑන් එක සභාව සම්මත කරා. ඔව්. මේ අවුරුද්ද දාලා තියෙනවා. 2022ත් 23ත් සම්මත කරලා තියෙන්නේ දැන්. ඊළඟට විගණන විමසුම වලට පිළිතුරු ලබා දීම සම්බන්ධයෙන් 2021 වර්ෂයට අදාළ විගණන විමසුම 32ක් අපි නිකුත් කරලා තියෙනවා. එන් පිළිතුරු විගණන විමසුම 6ක් සඳහා ලබා දීලා නැහැ. 2022ට අදාළ විගණන විමසුම 31ක් අපි නිකුත් කරලා තියෙනවා. ඊට අදාළ විගණන විමසුම 19කට පිළිතුරු ලබා දීලා නැහැ. ඒ තත්ත්වේ කාල පොඩ බලන කොයි කාලේ ඉඳලා තියෙන්නේ.
මේ වෙනකොට සභාපතිතුමා 2022 21 වර්ෂයේ සියල්ලට පිළිතුරු සපයලා තියෙනවා 2022 වර්ෂයේ පිළිතුරු 8කට සපයන්න තියෙනවා දැන් එතකොට මේ අවුරුද්දේ අදව ආදවිලා තියෙනවා ඈ ඒක තමයි කැඳේවට පස්සේ තමයි එන්නේ. ඉතින් ඇයි 2021 පරක් වෙන්නේ? දැන් ඔඩිට් කරයක් ආපුහම සැපේ යුතු කාලේ මොකද්ද? දින ඔඩිට් කරේකට පිළිතුරු දෙන්න තියෙන දින ගාන මොකද්ද? ඈ? ඔඩි. එතකොට වැඩිපුර ආපුහම මොකද්ද තියෙන්නේ? මේ කියන්නේ මේ නියමිත දිනේට එවෙ නැතුනම මොකද ඊළඟ පියවර? කරනවා එහෙම වංචාවක වගේ දෙකක් තියෙනවා නම් අධිභාරයකට කටයුතු කරගෙන යනවා. ඇයි පිළිතුරු ගන්න පරක් වෙන්නේ? සභාපතිතුමා මේ කොළඹ මහනගර සභාවේ දෙපාර්තමේන්තු 16ක් තියෙන ඔය අතරෙදි ප්‍රමාද වීම වෙනවා. ඒ හැම දෙපාර්තමේන්තුවකින්ම තොරතුරු කැඳවලා පිළිතුරු සකස් කරලා යනකොට යම් සමහර අවස්ථාවලදී ප්‍රමාද වීම සිද්ධ වෙනවා. නැහැ ඒක තමයි දෙපාර්තමේන්තු 16ක් ඉන්න වෙන තමයි 9000කට ආසන සේවක නිලධාරි සංඛ්‍යාවක් ඉන්නේ. ඒකට අවශ්‍ය මානව සම්පත තියෙනවනේ. අරු සභාපතිතුමනි ඒ සම්බන්ධයෙන් සෑම දෙපාර්තමේන්තුවකම ආයෙත් අනු විගණන කමිටු පත් කරලා තියෙනවා. මේ කාලය තුල අපේ අධිකාරීතුමා දන්නවා අපි මේ කාලය තුල ඉක්මනින් මේ විමසුම් මෙවලා තියෙනවා. අනිත් ටික අපි ඉක්මනින්ම එවන්න පොරොන්දු වෙනවා. දැන් මේක අකණ්ඩව සිද්ධ වෙන්න ඕනේ. දැන් අපි මේ කාර්යක සභාවට කැඳවුවාම පිළිතුරු එවන්න නෙමෙයි දැන් අපි ආයෙ කැඳවනවා. ඉතින් අපි කවද 2022 නේද කැඳවේ? 2022 කැඳවේ. දැන් මේ 23ත් කැඳවනවා. ඉතින් එතකොට අපට අවශ්‍ය වෙන්නේ මේ ආයතනයේ මේ පරිපාලන ක්‍රමවේදයන් ස්ථාපිත වෙලා දිගටම යන්න ඕනේ. එහෙම නැත්නම් වැඩක් නැහැ. නිකන් අපි මේ සාකච්ඡා කරන රැස්වීම තියෙන එක. කාරණේ සාකච්ඡා කරගන්නේ මෙහිදී අපි විශේෂයෙන් වරිපණම් හිග වරිපණම් ඒ වගේම හිග පොඩක් සමයෙන් මේ බස්සහිර පළාතේ පළාත්පාලන කොමසාර සර් පළාත්පාලන කොමසාරිස් ස්ථාන මාරුවක් ලැබලා ගියාද දැන්ට මේ වැඩ බලන්න දාලා තිනා ඉතක් මේ සැකයේ වෙනකොට නව කොමසාරිස්තුමාගේ පත් කරන්න කටයුතු කරලා තියෙනවා මට මේ ප්‍රශ්නයක් තියෙනවා දැන් මේක ඔබතුමේ කිව්වා බිලියන 17ක් කියලා 2023 ආදායම් බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ රජයේ ප්‍රධානත් එක්ක. ඒක රජයේ ප්‍රධාන දැන් බිලියන 5ක් විතර තියෙනවානේ 2022 දීලා. 22 තියෙනවා මේකේ ආදායම බිලියන 15ක්. එතකොට බිලියන 5ක් තමයි රජයෙන් දෙන්නේ 5ක් පමණ. එතකොට බිලියන 10ක්. එහෙම තියෙද්දි හිඟ වරිපණම් තියෙනවා බිලියන 6ක් ගානක්. එතන හිඟ පරිවණම් අය කිරීම සඳහා මම දැක්කා ඒකේ තියෙනවා මිලියන 5ට වැඩි මිලියන 10 අතර එහෙම ප්‍රමාණයක්. ඒවට තාම ක්‍රියාමාර්ග මොකද අරන් නැත්තේ මෙච්චර ප්‍රමාණයක් බිලියන 6ක්ම කෝටි 600ක්. කෝටි 600ක හිඟ කියන්නේ විශාල ප්‍රමාණයක්. ඒතකොට රජයෙන් ප්‍රතිපාදනයක් ලැබුණේ නැත්තම් දැන් 2019 20 21 පාඩුවට කියලා කියන්නේ ආදායමට වඩා වියදම වැඩි. හැබැයි දැන් ඊට පස්සේ දැන් ගිය අවුරුද්දේ 2022 ආදායම් වැඩි වෙලා තියෙනවා වියදම අඩු වෙලා තියෙනවා. එතකොට මේ වගේ හිඟ එකතු කරගන්න පරක් වුණොත් ඒක බැරි වුණොත් මේක විශාල ප්‍රශ්නයක් බවට පත් වෙනවා නේද? සභාපතිතුමනි රජයේ ප්‍රධාන කියලා මේ ලේඛනයේ තියෙන 3500ක් වැටුප් ගෙවීම සම්බන්ධයෙන් ඉතුරු ප්‍රමාණය අනිකුත් කටයුතු වලට වෙලා තියෙන්නේ. ඒ වගේම සභාපතිතුමනි මිලියන හිඟ තියෙනවා මිලියන වරිපණම් හිඟ මිලියන 2023 4300ක් තියෙනවා. ඒකෙදි මේ 2020-21 වර්ෂවල කොවිඩ් වසංගතය හේතුවෙන් ක්‍රියාමාර්ග ගැනීමට නොහැකි වුණා. 2022 වර්ෂයේ 12/31 වෙනකොට අපි මේ තියෙන හිගෙන් මිලියන 1025ක් අය කරලා තියෙනවා. මේ වෙනකොට අපි දේපල අවසාන වශයෙන් හිඟ නොගෙන අයට කරන්න තියෙන දේපල අත්පත් කර ගැනීමේ කටයුතු ඒ කටයුතු මේ වෙනකොට කරගෙන යනවා. ඒ කියන්නේ මිලියන 5,00,000 වැඩි දේපල හඳුනාගෙන ඒ දේපල මේ වෙනකොට පුවත්පත් දැන්වීමක් දාලා තියෙනවා හිඟ ගෙවීමට කටයුතු කරන්න කියලා. ඒ වගේම 100,000 වැඩි දේපල 151කට පුවත්පත් දැන්වීම දාලා ඒකත් අය කරගන්න කටයුතු කරලා තියෙනවා. මේ වෙනකොට ඒ හේතු හින්දා මේ 4:30
30 වෙනකොට ගෙවීම් වර්ධනයක් ලැබිලා තියෙනවා මිලියන 400 ගානක මේ මාස 4ට එහෙම එහෙම තියෙනවා සභාපතිතුමනි ඒකේ තියෙන්නේ අපේ අපි බලපත් දෙනවා නිවේදන තුනක් දෙනවා ඉල්ලීම් නිවේදනය දෙනවා තහනම් කිරීමේ නිවේදනය දෙනවා ඊට අනතුරුව දින 7කින් ගෙවන්න කියලා නිවේදන දෙනවා ඒ නිවේදන දීලා අමතරව ගෙවීම් කරපු නැති අයට පුවත්පත් දැන්වීමක් දානවා පුවත්පත්ක ප්‍රසිද්ධ කරලා මේ ගෙවීම් කරන්න කියලා ඔය ඒ අවසාන ඊට පස්සේ ගැසට් කරනවා ගැසට් කරලා ඉවරලා තමයි අත්පත් කර ගැනීමේ කටයුතු වලට යන්නේ ඒ කටයුතු වලට යන්න මේ වෙනකොට ලෑස්ති වෙලා තියෙන සූදානම් වෙලා තියෙනවා ඒ වගේම අපිට ලොකුම ප්‍රශ්නයක් තියෙන්නේ සභාපතිතුමනි නෑ පොඩ්ඩක් පොඩි අපි මෙන්න මේ විදිහට පැහැදිලි කරගමු දැන් කොළඹ නගර සභාවේ හිග බදු ආදායම බිලියන 4.316යි ඔව් එතකොට 2019 බිලියන 3.2යි ඒ පරිමාණය පොදු පමණක් ඔව් එතකොට දැන් මේකේ මොකද්ද බ්‍රේක්ඩවුන් එක ඒ කියන්නේ අවුරුදු 10ට වඩා වැඩි කීයද අවුරුදු 5ට වඩා වැඩි කීයද එතකොට මේක ගාණ අනුව බැලුවොත් රුපියල් ලක්ෂ 50ට වඩා වැඩි කීයද කොහොමද ඔයාලා එහෙම පරිපාලනමය පහසු වෙනුවෙන් හදාගන්න නැද්ද එහෙම එක තියෙනවා මොකද්ද ඒක තත්ති පහට වඩා වැඩි 2018 වෙනකොට මිලියන 3203ක් තියෙනවා අවුරුදු 5ට වඩා වැඩි ඔව් ඔකේ අවුරුද්දට 2021 වසර වෙනකොට ඒක මිලියන 4000 අවුරුද්දකට පහට වැඩි කීයද 3203ක් ඔව් ඔය ඊට පස්සේ ඊට පස්සේ අවුරුද්දට වැඩි ඒවා තිනවා මිලියන මිලියන 1.2 බිලියන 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 හරි අවුරුදු තුනට වැඩි ඒ වගේ බිලියන මිලියන 1300ක් වගේ තියෙනවා බෑ එතකොට ගන්න තියෙන ගානට වඩා වැඩි වෙනවා ගරු සභාපතිතුමනි මේ මේ දෙදා රේසල් ටික වාදිනව නම් කමක් නැහැ ගරු සභාපතිතුමනි කියන්නේ දැනට අනුගමන හඳුනගෙන තියෙන්නේ මිලියන 4000 බදු අය කරගන්න යනවනම් මේක ගැන අවබෝධයක් තියෙන්න බෑ අවුරුදු 5ට වඩා කීයක් තියෙනවද 10ට වඩා වැඩි කීයක් තියෙනවද අවුරුදු වලට අඩු කීයද එතකොට රුපියල් ලක්ෂ 10ට වඩා වැඩි කීයද දැන් ඔයාලගේ උදාහරණයක් විදිහට ලක්ෂයට වඩා වැඩි ඉන්නවා 5400ක් මේ 5400න් ඔයාලා දේපල කටයුතු කරලා තියෙන්නේ 150කට විතරයි නෑ නෑ මේ වෙනකොට පෞද්ගලික දේපල රජයේ දේපල නෑ නෑ ඉස්සෙල්ලා 4000 ගන්න වැඩි ඉවර කරලා ඉන්න ඕනේ ලක්ෂයට වැඩි දේපල ලක්ෂයට වැඩි දේපල 5300 න් 5ට වඩා වැඩි කීයද 5ට වඩා අඩු කීයද 10ට වඩා වැඩි කීයද එහෙම අන්නේ ඒක නැද්ද වලගාව ඒක තියෙන සභාපතිතුමා 2018 වසරේදී හිගේ ප්‍රමාණය 2019 වසරේ හිග ප්‍රමාණය දැන් මේක අය කරගැනීමේ වගකීම තියෙන කාටද ඒ දැන් කොමසාරිස්තුමිට වකිම තියෙනවා හරි නම් ඒ වෙනුවෙන් මේ රාජකාරිය කරන්න ඕන නිලධාරියා කවුද නාගරික භාණ්ඩාගාරික කවුද යා මම හරි ඉතින් එතකොට දැන් ඔබතුමිය මේක අය කරගන්න ඕනනේ වාට තියෙන වගකීම මේක අය කරගන්න දැන් අපට අය කරගන්න තියෙනවා නම් අපි ඉස්සෙල්ලාම ප්‍රශ්න ස්වභාවය හඳුනගන්න එපා ප්‍රශ්න ස්වභාවය හඳුනා ගැනීම තමයි පළවෙනියෙන්ම මේ ගන්න තියෙනම අවුරුදු 10ට වඩා වැඩි කීයද 5ට වැඩි කීයද අවුරුද්දට වැඩි කීයද ඉතින් එහෙම සාරාංශයක් නැත්තම් කොහොමද ඉතින් අපි අය කරගන්නේ මේ පේන්නේ මේගොල්ලන්ගේ එහෙම එකක් නැහැ නේ ඒකින්ද ඔතුමා මේගොල්ලන් දිගවගයක් දෙන්න ඒ තියෙන එක
terima kiya da wedima kalaya kochchara gewala nadda ehema ehema kiyala hadala apita denna kiyala ilaga gewanna kiyala netta kohomath ekathu wenne ne nadu dala tiyenne kiyekata nadu dala tiyenawada etokota ඒකන විශේෂ අවධානය යොමු කරන දැන් ඔබතුමිය කිව්ව මේ දීපල හිමියා 150ක් සමගින් දීපල අත්පත් කරමින් කියාවලිය ආරම්භ කරලා තියෙනවා කියලා. මේක දැන් දිගින් දිගටම මේ හිගාදායම් තත්වයන් වර්ධනය වීමක් පෙන්වුම් කරන්නේ. ඒතකොට මේ වෙනකොට 4300 ගණන් තියෙන වරිපණම් වලට අදාළව පමණක්. මේකේ ලක්ෂයට වඩා ආදායම් පැහැර හැරලා තියෙනවා දීපල හිමියන් 5400ක්. ඒතකොට දැන් 5400ක් ඉන්නවා. ඒකේ වටිනාකම ගත්තාම මිලියන 1800ක්. මේකෙනුත් මේක මේක සමන්විත වෙන්නේ කොට්ටාස 49 එක තමයි මේක පැතිරලා තියෙන්නේ. ඒ කොට්ටාස 49 එකකින් කොට්ටාස 9කට අදාළව තමයි මේ ක්‍රියාත්මක කරලා තියෙන්නේ. ඒකත් හිමි මේ පැහැර අරපු 150කට අදාළව විතරයි 5000. ඒ කියන්නේ කොට්ටාසයකට නැති ආරෝපණය. සභාපතිතුමා මෙහෙම ලක්ෂයට වැඩි දීපලට අපි අරගෙන තියෙන ක්‍රියාමාර්ග තියෙනවා මේ වෙනකොට. ඒ 151ක තමයි දැන්වීම් ඵල දැන්වීම් තුනම බෙදලා අවසන් කරලා තියෙන්නේ. ඒ වගේම 212කට පුවත්පත් දැන්වීමට ඵල කරන්න අනුමැතියට ඉදිරිපත් කරන්න සකස් කරලා තියෙනවා. ඊළඟට සද්දින නිවේදන බෙදලා තියෙනවා 62කට. මේ සද්දින නිවේදන මේ 62 බෙදුවට අමතර පසුව පුවත්පත් දැන්වීම යොමු කරන්න පුළුවන්. ඒ වගේම ඉල්ලීම් නිවේදන බෙදා හරලා තියෙනවා දීපල 4690කට. සභාපතිතුමා මම තව එකක් කියන්න ඕනේ. අපේ කාඩරේගේ ආදායම් පරීක්ෂකවරු තමයි මේ ආදායම් එකතු කිරීමට මේ නිවේදන බෙදන්න කටයුතු කරන්නේ. ඒ වගේම වෙළඳපොළ සමීක්ෂණ කරන්නේ. නමුත් කාඩරේක 39කට අනුමත වෙලා තිබ්බට මේ වෙනකොට ඉන්නේ 15 දිනයි. ඒ 15 දිනා කොට්ටාස 47ක රාජකාරී කරන්න ඕනේ. එතකොට වැඩ බලන්න ඒ රාජකාරියට දාලා මේ වෙනකොට දාලා නැහැ ඉතින්. ඉතින් දාන්න බැරි. මේගොල්ලෝගේ අර පත්වීම් දෙන්නත් බෑ. ප්‍රධාන වශයෙන් ප්‍රධාන නඩුවක් තියෙනවා සභාපතිතුමා. ඒ නඩුව නිසා බඳවා ගැනීම නවත්තලා තියෙනවා පළාත් පාලන දෙපාර්තමේන්තුවේ. මම කර්මා කරලා ඉල්ලීමක් කරනවා මේ සමස්තය කාඩේක 39 15 ඉන්න කින්තරට දාන්න එපා. ඒකට විකල්ප පරිපාලනමේ තීන්දුවන ගන්න ඕනේ. ඒ ප්‍රශ්නේ වෙනම විසඳ ගන්න. අපිට කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුවේ මේ සම්පූර්ණයෙන්ම විස්තරයක් එවලා තියෙනවා. ඔයාලා යවපු සහ ඒකට උන දේ මොකද්ද කියන එක මේ 2027 1 වෙනිදා ලියුම් යවලා තිනවා. ලියුම් යවලා තිනවා වල 1 2 3 4 5 6 ලියුම් 20ක් විතර යවලා තිනවා. එතන මේ අපිට වார்த்தාවක් එවලා දිනවා කළමනා කරන සේවය. ඔය සම්බන්ධව මම ඒකදී අර අපේ සංවර්ධන නිලධාරීන් 17 දෙනෙක් ආදායම් රැස් කිරීම කියලා ලබලා දෙන්න කියලා යවලා තිනවා. ඒකත් තවම ක්‍රියාත්මක උනේ නැහැ. මොකද්ද ඒක තත්ති කියන්න බෑ කළමනා කරන සේවය. ලියෝලා පත්වීම් දෙනකොට ලියෝලාගේ එකේදී නෑ එහෙම අපිට ඉල්ලීමක් හම්බෙලා නැහැ නේ. දෙන්නන්නේ කවද ලියුමනේ? 2021 වර්ෂයේ ලියෝලා පත්වීම් ලබා ගන්නකොට ඒ අවස්ථාවේදී. ගරු සභාපතිතුමා එහෙම සංවර්ධනධාරී අවශ්‍යතාවය තියෙනනම් අපි පළාත් සියල්ලටම දන්වලා තියෙන අවශ්‍යතාවය පරිදි අභ්‍යන්තර පළාත් සභාව ඇතුළත තුලනය කරගෙන අපිට දන්වන්න කියලා. අපිට ඒක ගැටලුවක් නෑ. නම්බර් එක වෙනස් වෙන්නේ නැති නිසා අපිට පුජ්‍යලය සංඛ්‍යාව වැඩි වුණොත් තමයි වැටුප් සම්බන්ධයෙන් ප්‍රශ්න එන්නේ. අභ්‍යන්තරව තුලනය කරගත්තොත් අපිට එක් එක් ආයතනවලට අනුමත කරලා දෙන්න කිසි ගැටලුවක් නැහැ. අපිට එහෙම ඉල්ලීමක් මේ වෙනකොට සභාපතිතුමා ඉන්න සංවර්ධන නිලධාරීන් තමයි තනතුර ලබා දෙන්න කියලා තියෙන්නේ. මොකද ඒ තනතුර දෙන්න ඕනේ ඒ නිලධාරින්ට තමයි වොරන්ට් එක ඉෂු කරන්නේ. එහෙම තනතුරක් දීපු නැති කෙනෙකුට වරිපණම් අය කරගන්න කියලා වොරන්ට් එකක් දෙන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ආදායම් රැස්කිරීම ඉතින් ඔයාලගේ මේකේ ප්‍රධාන කෙනෙක් නැද්ද? ඔය ඔය මේ ඔය ප්‍රධාන 39 දෙනාගේ ඉන්න ඉන්චාර්ජ් කෙනෙක් නැද්ද? ඒක තමයි සභාපතිතුමා ඉන්නවා. 3 දෙනෙක් ඉන්නවා. මේ 3 දෙනා ඉන්චාර්ජ් 3 දෙනාට කියන්නේ අරයාගේ එක සර්ටිෆයි කරන්න කියලා. එහෙමනේ කරන්න ඕනේ. ඒ ප්‍රධාන ආදායම් පරීක්ෂකවරුන්ට තනතුරු වලට උසස් වීම ලැබිලා නැහැ සභාපතිතුමා. නඩුවක් තියෙනවා. ඒ නඩු හේතු කරගෙන උසස් වීම පත්වීම දෙන එක නතර වෙලා තියෙනවා. මම විසින් රාජකාරී ඉටු කරන්න මේ පුරප්පාලුට ඇතුනේ කවද ඉඳන්ද? 2015 නඩුවෙන් පස්සේ 2012 තමයි අවසානට අරගෙන තියෙන්නේ. විශ්‍රාම යෑමත් එක්ක ඒ පහ දැනට 15 දිනක් ඉන්නේ. එතකොට ප්‍රධාන ආදායම් පරීක්ෂකවරුත් විශ්‍රාම ගියාට පස්සේ ඒ තනතුරත් අපි ඉල්ලීම් කරලා තියෙනවා පළාත් පාලන දෙපාර්තමේන්තුවට. ඒ උසස් වීම ටිකවත් මේ වෙන විට ඇවිල්ලා නැහැ. ඒ නිලධාරීන් මේ වෙනකොට ඒ තනතුරු බාර ගන්න බැහැ. දීමනාවක් නැහැ. අපිට මේ ලිඛිතව ලබා දීලා තියෙනවා. ඒකේ අමාත්‍යාංශය මේක දැන් මේක අනිත් පාන දැන් පළාත් පාලන ආයතන ආදායම් පරීක්ෂකවරු ප්‍රශ්න ඇතිනේ. දැන් මම කොළඹ නගරසභාව විතරක් තියෙන ප්‍රශ්නයක් නෙමෙයිනේ.
මොකක්ද ඒක තත්ත්වය? ගරු සභාපතිතුමා මේ අර ඇත්තටම මේ අපි දිගින් දිගටම කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුව දිල්ලීමින් කරා කාඩ රිවීව් එකක් අපිට අරන් දෙන්න කියලා. ඒ කියන්නේ පළාත් සභා නමයටම මොකද 2013 කාඩ් එකට තමයි මේගොල්ලෝ වැඩ කරන්නේ. හැම පළාත් පාලන ආයතනයක්. ඒක නිසා ඒ ඉල්ලීම මම මේ අවස්ථාවේදීත් කරනවා. ඊට අමතරව මේ පළාත් පාලන දෙපාර්තමේන්තුවේ ඇතුලේ ප්‍රොමෝෂන් වලට නම් මම හිතන්නේ මේ මෙතන සුවිශේෂී හේතුවක් තිබුණා ඇරෙන්න නැත්තම් දෙපාර්තමේන්තුවේ ඇතුලේ ප්‍රොමෝෂන් වලට බාධාවක් නැහැ. ඒගොල්ලන්ට ග්‍රේඩ් සුනකට දීලා තියෙනවා සමහර අනිත් පළාත් මේ පළාත් සභාවල. එතකොට මෙතන මේ නඩුව නිසා මං හිතන්නේ මේ සුවිශේෂී තත්වයක් තියෙන්නේ. දැන් කොළඹ නගර සභාවට කියලා වෙනමම සේවාවක් තියෙනවද? නෑ නෑ ආදායම් පරීක්ෂක ආදායම් පරීක්ෂක ලංකා නීති එකයි කොළඹ බස්නාහිර පළාත් සභාව. මොකද ඒක ප්‍රශ්නේ? නෑ මේගොල්ලන්ගේ සේවා ව්‍යවස්ථාව පළාත් 9ට 9ක් තියෙන්නේ ගරු සභාපතිතුමා. එතකොට මේගොල්ලන්ගේ මේ බඳවාගෙන නැත්තේ මං හිතන්නේ මේ නඩුවක මොකක් හරි අධිකරණ මේ කටයුත්තක් තියෙන නිසා නැත්තම් පළාත් සභා අමාත්‍යාංශය මොකද කියන්නේ? අපි ඔකේ තියෙන නිසා ඇත්තම කියනවා නම් මෙතන ආදායම් මේගොල්ලන්ගේ නඩුව තමයි නිසා අපිට බාධා වෙලා තියෙන්නේ මේ බඳවා ගැනීමේදී. මොකද ඒකට ස්ටේ ඕඩර් එකකුත් අරගෙන තිනවා. ඒකට ඒ නිසා තමයි මේ උසස් වීම දැන් අපි මේ පුළුවන් තරම් නිසා ආණ්ඩුකාරතුමස්ස මේ දෙපාර්ශ්වයම ගෙනල්ලා මේක සෙටල් මේ මෑත කාලෙත් ඒක සෙටල් ගන්න. මෙතන තමයි නිසා අපි හිර වෙලා තියෙන්නේ. මෙතන මේ තාවකාලික පීවනක් වලින් තමයි නිසා මේ ඉල්ලීම කරලා තියෙන්නේ. සංවර්ධනාරින් ඉන්නවා සර් ඒක ගැටලුවක් නෑ අපිට සංවර්ධනාරින් පළාත් සභාව තුලත් ඉන්නවා සර් ඒකලන්ට බලයක් දෙන්න ඕනේ ඒ බලය දෙන්න තනතුරක් ඒ කියන්නේ සංවර්ධනාරී ආදායම් රැස් කරන කියන තනතුර විතරයි අපි ඉල්ලලා තින්නේ සර් නැතු මේ සංවර්ධනාර උත්ෙන් කාඩ් වලට ඉදලා නෑ සර් අපි තාවකාලික පියවරක් වශයෙන් තමයි සර් අපි ඉල්ලන්නේ කොළඹ නගර සභාවට තමයි මේක සර් දරුණු ලෙසම තියෙන අනිත් පළාත් පාලන ආයතන සර් ඒක කරා ගන්නවා සර් ඔව් සර් ඒක තමයි ඉදි කරන්නේ මොකක්ද ඔයාලගේ පැත්තෙන් කියන්නේ මේක? හ? එහෙම ලියුමක් වෙන්නේ නැහැ. ඒ ඔයාලා කියන ඔය ලියුමක් නෑ වෙන්නේ නැහැ. හ්ම්. ඔකේ. මේ හිගවරි පනම්මලට අදාළ මේ දැන් මේ ප්‍රශ්නය හිගවරි පනම්ම අය නොකර ගැනීම පිළිබඳව ප්‍රශ්නය අපි මේ 100%ක්ම මේ 15 දෙනා නැහැයි කියන තැන අපි ඉන්නේ නෑ ඔයාලා එකට කිසිදු සූදානමකුත් නෑ අඩුම තරමේ දැන් සෙනග හිටියත් අය කරගන්න මේ තොරතුරු ටික දැනගන්න ඉබේ දැන් ඔය මේ කොට්ටාස 49 තියෙන කොනේ 49 කොට්ටාස 49 9 එකට තමයි තාම ක්‍රියාත්මක පොඩ්ඩක් ඉන්න 7යි මේ ක්‍රියාත්මක වෙලා තියෙන 9 මොනවාද ක්‍රියාත්මක වෙලා තියෙන කොට්ටාස මොන 9ද ක්‍රියාත්මක වෙලා තියෙන්නේ නැද්ද ඒක දැන් ඔයාලගේ මේ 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 5400 කොට්ටාස 39 එකට තමයි බෙදලා තියෙන්නේ. එතකොට එක එක කොට්ටාසෙට කී කී කියලා ලිස්ට් එකක් නැද්ද ඔයාලා ගාව? කොම්පාඤ්ඤ වීදිය මරදාන දෙමටකොඩ මාලිගාවත නැගෙනහිර කිරුපන කොටහේන නැගෙනහිර හැව්ලොක් ටවුන් අලුත් කඩේ බටහිර පාමංකඩ බටහිර දැන් මේ නමේද ක්‍රියාත්මක කරලා තියෙන්නේ ඔව් දැන් මේ නමේ ඉන්න ඇක්ටින්ද ස්ථිරයිද ස්ථිරයි නමේම හරියට කියන්නුනේ අපි ගතතරතුරු තියෙනවා අට දෙනෙක් ස්ථිරයි ඉන්නේ මේ පොඩ්ඩක් කියන්න දැන් මේකේ දැන් අපි හිතමුකෝ දැන් එක කොට්ටාසයකට එක්කෙනෙක් පත් කරනවා ඒ කොට්ටාසෙට පත් කරපු නිලධාරියට බැරිද වෙන කොට්ටාසයකට වොරන්ට් එක ඉෂු කරන්න බෑ එහෙම වොරන්ට් එක ඉෂු කරන්න බෑ වොරන්ට් එක නමට තමයි වොරන්ට් එක ඉෂු වෙන්නේ නෑ නෑ ඒ එතකොටගෙනේ ඔව් ගෙලගෙන මං කියන්නේ ඒක සීල් එක සර්ටිෆයි කරන්න බෑ එහෙම බෑ අපි ඒ පුද්ගලයාට තමයි ඩියුටි ලිස්ට් එකෙන් නෑ මං අහන්නේ කොට්ටාස 49ක් තියෙනවනේ දැන් මේකේ නවයක් ඉන්නවා නම් මේ නවයට දැන් නව දෙනා ඉන්නේ කියමුකෝ මේ නව දෙනා ඉන්න කොට්ටාස නවයෙන් පිටත බාහිර කොට්ටාසෙක වොරන්ට් එකක් ඉෂු කරන්න ඕන නම් මේ නව දෙනා එක්කෙනෙකුට සර්ටිෆයි කරන්න බෑයිද ගරු සභාපතිතුමනි පුළුවන්
පුළුවන් නේ පුළුවන් ඉතින් එහෙනම් සර්ටිෆිකේෂන් එක විතරනේ අවශ්‍ය මේ හිඳනේ වොරන්ට් එක බාර දෙන්න කවුරුත් ඕනේ නෑනේ යම් ගිහිල්ලා බාර දෙන්න අවශ්‍යතාවයක් නෑ මේමයි මහනගර සභා ආඥා පන්තියේ 252 1 යටතේ නෑ මේක ගිහින් දෙන්න එතුමාම යන්න අවශ්‍යතාවයක් නෑනේ CMC නීති නිර්ධාරින් ඉන්නවා සර් එතුමා යන්න ඕනේ නමුත් අර අනිත් සර්ටිෆිකේෂන් එක තියෙනවා නම් වෙන නිලධාරි ගිහිලා බාර දෙන්න පුළුවන් එයා සර්ටිෆයි කරලා තියෙනවා නේද මේ නිලධාරියාට ඊළඟ කොට්ටාසේ ඇක්ටිං එකක් දීලා එයාම ගිහින් දෙන්න පුළුවන් ඉතින් ඒකනේ ඇයි ඒක නොකරේ මහනගර සභා පනතේ 252 අනුව ඒ ආකාරයට ක්‍රියා කරන්න පුළුවන් පුළුවන්නේ එතකොට දැන් මේ 9 දෙනා ඉන්නේ 13 දෙනා ඒක වැඩක් නැහැ නේ කතාව අනවශ්‍ය ඒගොල්ලන්ට සර්ටිෆයි කරන්න කියන්නේ වෙන නිලධාරියෙක් කතේ හරි 15 දෙනාටම බෙදලා තියෙනවා මේ කොට්ටාස 47ම බෙදලා එක එක කෙනාට මොන කොට්ටාසද කියලා නම් කරලා තියෙනවා එතකොට එක ආරයි මහත්තයෙකුට කොට්ටාස දෙකක් හරි තුනක් හරි වැටිලා තියෙනවා නමුත් මේ තියෙන ප්‍රමාණයත් එක්ක ඒක කෙනෙකුට මේ වැඩ ටික ඉවර කරන්න බැරි ප්‍රශ්නේ තමයි ගැටලුව විදියට මේ ආදායම් පරීක්ෂකවරු විසින් ප්‍රකාශ කරන්නේ පැහැදිලි කරන්නම් ගරු සභාපතිතුමනි හිග වරිපණං ආදායම 252 1 වගන්තිය යටතේ නාගරික කොමසාරිස් විසින් වරෙන් තුනිකුත් කිරීමේ බලය තියෙනවා. එතකොට ආදායම් පරීක්ෂකවරු නෙමෙයි ඊළඟට ඒක අය කරන්න ඕන දේපල තහනමට ගන්න නිලධාරි. නමුත් ඒකට ලැබෙන කමිෂන් එකයි ඒවත් එක්ක අපි අනිත් අයටත් බාර දීලා මේක කරනවා. නමුත් ඒ ප්‍රමාණය අපිට කරන්න බැරි නිසා අපි දැන් සාකච්ඡා කරගෙන යනවා ඒක සතියක් දෙකක් තුල අපි අවසන් කරනවා පෞද්ගලික අංශයෙන් මිල ගණන් කැඳවල ආයතන වලට පැවරීමේ බලය තියෙනවා ඒ කමිෂන් එක ඒගොල්ලන්ට ගෙවන්න පුළුවන් ඒ අනුව අපි ලක්ෂ 5ට වැඩි ආදායම එකතු කරන්න කටයුතු කරලා තියෙනවා අර 2 යට ඒ කියන්නේ අපිට පුළුවන් ඒ කියන්නේ ඩිස්ට්‍රේනින් ඔෆිසර්ස් ලා දේපල තහනම් කිරීමේ නිලධාරීන් රජයේ නිලධාරීන් නෙවෙයි ඒගොල්ලන්ට මේ කොමිස් මුදලක් දීලා ඒ සේවය ගන්න පුළුවන්. එතකොට ඒක පුද්ගලයා පුද්ගලයා කරන එකට අමතරව අපි කල්පනා කරා පෞද්ගලික අංශي ඕනතරම් මුදල් එකතු කරලා දෙන ආයතන තියෙනවා. දැන් අපි ගත්තොත් අර පෙට් මැෂින්ස් වලට ATM මැෂින්ස් වලට සල්ලි ගිහින් දාන්නේ වෙන පෞද්ගලික ආයතන. ඒ වගේ සේවයක් ගැන අපි අධ්‍යයනය කරලා තිනා අපිට ඒක කරන්න පුළුවන්. ඊළඟට වරිපණම් පිළිබඳ YouTube නාලිකා අපි එකක් හැදුවා අපේ නිල YouTube නාලිකාවක් අපි ගිය සති දෙකකට කලින් විවෘත කර ඒකේ මේ වරිපණම් සහ තක්සේරු කිරීම පිළිබඳ මහ ජනතාව දැනුවත් කරන YouTube එකක් හැදුවා. අපි ඒකෙන් ඒ කොච්චර බරපතලද මේ නීතිය කියන එක දැනුවත් කරා තමන්ගේ නිවසේ තියෙන චංචල දේපලත් නිශ්චල දේපලත් පවරා ගැනීම හැකියාව නගර සභාවට තියෙනවා පනතේ විධිවිධාන අනුව අඬබෙරකරුවෙක් විසින් ඒක හඳුන්වලා අය කරන්න ඕනේ අපි ඩිස්ට්‍රේනින් ඔෆිසර්ස්ලත් පෞද්ගලික අංශයත් අපේ නිලධාරීන් උතරන් එකතු කිරීමේ වැඩසටහනක් සකස් කරලා තියෙනවා අර 2 යටතේ තියෙන 2003-2016 වරිපණම් තහනමට ගත්තු ඒවා දේපල ලියා ගැනීම තමයි ඊළඟට කරන්න තියෙන්නේ දේපල 193 මිලියන 214 ඒ සම්බන්ධයෙන් ඉඩකඩම් වල පිඹුරු සොයා ගැනීම අපහසුතාවයේ තිබුණා නමුත් ඒක ආණ්ඩුකාරතුමා වෙත යොමු කිරීමට තමයි සභාව තීරණය කරලා තිබුණේ නමුත් ආණ්ඩුකාරතුමා ළඟට ගියත් නැවත කොමාරතුමනි මේ දැන් මෙතන ඔබතුමී කියනවාද මේ තොරතුරු දේපල වල හිමිකරුවන් ඒ ඔප්පු හොයාගන්න අපහසුයි කියලා අපහසුතාවය හැබැයි මේ වරිපණම් ලියාපදිංචි කිරීමේදී ක්‍රමවේදයේදී මේ සියල්ල තහවුරු කරගැනීම අනුවන ලියාපදිංචියක් වෙන්නේ නේද? ඒතර අයිතිකාරයෝ කියන කොප්පුව සියල්ලම මේ යාන්ත්‍රණයේ තියෙනවානේ. ඒ එහෙම යාන්ත්‍රණයක් තිබෙද්දී දැන් හොයාගන්න බෑ කියන්නේ මොකද්ද? අර අපිට අනික මේකේ පේනවා මේකේ තියෙනවා අනවසර ඉදිකිරීම. අනවසර ඉදිකිරීම වලට මේ වරිපණම් අංක නිකුත් වෙලා තියෙනවා වගේ තත්ත්වයක් පේනවා. ඔව්. ඒ ප්‍රශ්නේ උඩ තමයි මේවා දිගින් දිගට එන්නේ මේක. ඔය කියන තත්ත්වෙ නෙවෙයි මේක ඇත්ත තත්ත්වෙ මට පේන්නේ. ඒකට උදාහරණක් තියෙනවා. අයි කියන්නේ අනවසර ඉදිකිරීම නිත්‍යානුකූල කරන වරිපණම් අංකයක්ද දෙනවා. ඔව්. ඉතින් එහෙම වරිපණම් වරිපණම් අංකේ නිකුත් කරන් නිකුත් කිරීමේදී ඉතින් ඒක නිකුත් කරපුවයි වක්කින් බාර ගන්න ඕනේ. ඒක ඒ සම්බන්ධ විශේෂ වාර්තාවක් වෙනවා. මේ වරිපතර කේස්. ඔබතුමා කියන්නේ. ඔබතුමා කියන්නේ මේ මෙතුමා කියන වාර්තාව අපිට හදන්න. මේ සම්බන්ධයෙන් දැන් මේ වරිපණම් අංක ලබා දීමේදී මේක ලියාපදිංචි කරනකොට ඔය සියලු ක්‍රමවේදයේ තියෙනවා සියල්ල මේ පරීක්ෂා කිරීමේ අනුතර තමයි මේක ලියාපදිංචි කරන්නේ. ඊ ලියාපදිංචි කරාට පස්සේ තමයි වරිපණම් අංකය දෙන්නේ. එහෙමනේ කොමස්තුමිනි?
එහෙම නං මේ ඔය කියන තොරතුර හොයා ගැනීම තත්වයක් වෙන්න බෑනේ. එතුර මේ දේපල 190ට අදාළ ඔබතුමී කියන්නේ මේ මේ අයිතිකරුවන් සොයා ගන්න බෑ මේ ඔප්පු නෑ මේ කතා කතාවනේ 193ටම නෙමෙයි මම මේ මමත් ගිය අවුරුද්දේ ජුනි මාසේ ආවේ මේ 193 කොහොමද අපි කරන්නේ කියන සාකච්ඡාවේදී එක ගැටලුවක් තිබුණා ඒක 193ට මේ ප්‍රශ්නේ නෑ දැන් අයිතිය පවරගෙන තියෙනවා නිත්‍යානුකූල දැන් විකුණුම් කරේ ලියන්න ගන්න මේ පනතේ 259 ආනුව විකුණුම් කරේ ලියා ගන්න බෑ මේක තත්ත්වෙ කොහෙද තියෙන්නේ කවුද අයිතිකාරු කියලා හොයා ගන්න බෑ ඒ ප්‍රශ්නේ තමයි මේ තියෙන්නේ හැබැයි මේක අපිට පේන විදිහට මේ සියල්ල වෙලා තියෙන්නේ අර ක්‍රමවේදයෙන් බැහැරව ගිහිල්ලා පරිපණම් අංක නිකුත් වෙලා තියෙනවා එතකොට අර අනවසර ඉදිකිරීම වලට පරිපණම් නිකුත් වෙලා තියෙනවා දැන් හොයා ගන්න ගියා මේක ඇත්ත තේරෙන්නේ නැහැ ඒ තත්ත්වය උඩ මේ වගේ තත්ත්වයක් එනවා කියන දේ අපිට පේන්නේ මේක මේ සම්බන්ධයෙන් ඉන්පස්සේ මේ සම්බන්ධයෙන් මේ සම්පූර්ණ වර්තාව ලබා දෙන්නේ මේ මේ කවුද මේ මේ අනුමත කරලා තියෙන්නේ මේ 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 පරිපණම් නිකුත් කරලා තියෙන නිලධාරීන් කවුද කියන සම්බන්ධය කියලා සභාපතිතුමනි මේ සම්බන්ධයෙන් මේ මිලියන දීපල මොනවාද මිලියන 4310ක් තියෙනවා මේකේ වැඩිම අය කරගන්න තියෙන ප්‍රධාන කරුණු සම්බන්ධයෙන් කියන්නේ මිලියන 150 තියෙන අයත් ඇති මේවැ. ඔව් මේකේ මිලියන 10 කවුද කියන එක තමයි ප්‍රමුඛවම. මිලියන 10ක්ම වපු දේපල වල වටිනාකම දේපල සංඛ්‍යාව 24ක් තියෙනවා. ඒකේ ඒ ඒකේ අය නොයි ඒ වගේ අය වෙන තත්ත්වෙ දිගින් දිගටම වර්ධනය වෙනවා. එතකොට මේ දේපල මිලියන 10ට වඩා වැඩි කීයද? මිලියන 10ට වඩා දේපල 24ක් තියෙනවා. ඒ කියන්නේ මිලියන 240ක්. ඔව්. ද ඒවැ මොනවාද ප්‍රශ්නේ? ඒ ප්‍රධාන මිලියන 10ට වඩා වැඩියෙන් තියෙන මේ ඒ තියෙන දීපල වලත් ඒ කිව්වාගේ තියෙන දීපල 24ක් තියෙනවා ඒකෙන් දීපල ඊට අදාළ මිලියන 480ක් ඒ මිලියන 10ට වැඩි දීපල 24ට අදාළව අයන වෙලා තියෙන ශේෂය පරිපණම් ශේෂය මිලියන 480ක් දීපල 12ක් අයිතිකරු තහවුරු කර ලියාපදිංචි වී නැති දීපල තියෙනවා ඒ වගේම එතන තියෙනවා ගොඩනැගිලි ද්‍රව්‍ය සාස්ත්‍ර මොකද මේක තේරෙන්නේ මොකද මේක ඒ අයිතිකරු ලියා මේකට ක්‍රියාමාර්ග ගැනීමට අපහසු වෙලා තියෙනවා අයිතිකරු හඳුනා ගන්න බැරි වීම සාහනි ඉතින් එහෙනම් ඉතින් ඔයාලගේ දීපල ගන්න කියලා ඊට පස්සේ ඔයාලගේ බෝඩ් එකක් දාන්න මේක නගර සභාවසොත් දීපලක් කියලා ගොඩනැගිලි මේක කරන්න තියෙන බාධා මොකද්ද දැන් මේ මිලියන මේ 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 අයිතිකාරයෝ මේ මේ හඳුනාගත්තේ නැති දේපොළ ටිකේ මිලියන 10ට වඩා වැඩියෙන් ගෙවන්න ඕනේ වා අයිතිකාරයෝ නැත්තම් ඔයාලා ගිහිල්ලා මේ බෝඩ් එකක් දාන්න නගර සභාව සත දේපොළ කියලා එහෙම කරන්න බැයිද නීති නිලධාරිතුමා ඒකෙදි එයා දැන් ඔය දේපළට අදාළව ඉඩම් ලියාපදිංචි කිරීමේ කාර්යාලයේ ලියාපදිංචියක් තියෙනවා නෑ දැන් මුලින්ම වරිපණම් ගාන හැදුනේ කොහොමද එතකොට උතෙන්දි ප්‍රශ්නේ මම දකින විදිහට වරිපණම් ගාන හැදුවේ බිල් කරනවා අපි තක්සේරු දෙපාර්තමේන්තු වලින් දෙපාර්තමේන්තුවෙන් දීපල දැන්වීම යවන්නේ වරිපණම් දැන්වීම ඒ තක්සේරු කරලා තියෙන එකට අනුව හැම වාසයේදීම ඒ තක්සේරු කරනකොට ඒ ගොඩනැගිලි විස්තරයක් ගන්න නැද්ද ගොඩනැගිලි අයිතිකරු මේක දැන් ඉන්නේ මේකට එහෙම අවශ්‍ය නැද්ද තක්සේරුකරු ඉන්නවා මේ පොඩ ලලිත් මහත්තයා පොඩ පැහැදිලි කරන්න මේ මම මුලින්ම සඳහන් කරන්න ඕනේ දැන් මේ අපේ ගිනුම් කාරක සභාව විදිහට අපිට තියෙන්නේ හිගබදු ආදායම බිලියන 4000ක් අරගෙන නැහැ ඒක ගැන බලන්න විතරයි අපිට තියෙන්නේ. දැන් අපිට මේ පළාත් අමාත්‍යාංශය පළාත් කොමසාරිස්ලා කරන වැඩ තමයි දැන් අපිට කරන්න වෙලා තියෙන්නේ. ඇත්ත කතාව. දැන් විනාඩි 40ක් ගියා. ඔව් කියන්න බලන්න. ඔව් ඕනම බල ප්‍රදේශයක ඉන්නවා නම්
Itu kota nikam mega na badi dura to hoyan don nang bidiri bala man leta liuma type karna obutu mita dienne benda mehema pe bari pana mecerak ganda dienwa e anu mehema ta jala sambanta ta aragna dienne kaude biduri sambanta aragna dienne kaude itu kota mukadde hema karna bada mukadde denawa apita hema kam kiai එක ඍජු සම්බන්ධතාවයක් ඇති කරගෙන අපිට වාර්තාවක් වන්න ඕනේ සම්පූර්ණයෙන්. සර් මම හිතන්නේ අපි ප්‍රාදේශීය ලේකම්වරු සහ ග්‍රාමදරුන්ගේ සහයෝගයත් මේකට ගන්න පුළුවන් සර්. ඒක මම ඒ සම්බන්ධ කෙනෙක් සම්බන්ධකම් කරලා ඇති කරන්න සර්. අපිට ජූලි 6 වෙනිදා වෙනකොට අවසාන වාර්තාව නෙමෙයි. මේකේ මොකද්ද ඔයාලා කරන ක්‍රියාපිරිවල කියලා දිනමක් වානොත් එක්ක අපිට අවශ්‍යයි. ලේකම්වරු දැන් කුරුණෑ කොළඹ නගර සභාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාස් කීයකට අයිති වෙනවද? දෙකයි. නෑ නෑ කොළඹ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස දෙකයි. කොළඹ මහනගර සභාව සීමාවට අයිති වෙන්නේ සර් ප්‍රාදේශීය කොට්ටාස එකයි. නැති වුණ කොට්ටාස දෙකයි. එකයි. පොඩි ප්‍රාලි දෙකක් තියෙනවා තිගැස්සයි කොළඹයි. ඊට වැඩි මං හිතන්නේ. නෑ කොළඹයි මේ දෙකයි. තිමිරිගස්සයි කොටසක් අයිති වෙනවා. තිමිරිගස්සයි කොටසක් අයිති වෙනවා සර්. කොළඹ ප්‍රාදේශීය කොට්ටාස සම්පූර්ණයෙන් අයිති වෙනවා. නැති වුණ කොට්ටාස දෙකක් තියෙනවා. ආසන ඔව් දැන් අපිට අවසාන අපේ නිරීක්ෂණය එකක් මෙතුමා සඳහන් කළ පරිදි අවිධිමත් ආකාරයට මේ වරිපණම් අංකනිකුත් කිරීම ඊළඟ එක සේවක ප්‍රශ්නේ දැන් තියෙනවා නමුත් සේවක ප්‍රශ්නේ තිබුණා හෝ නැතා හෝ නගර සභාව විදිහට මේ හිගබදු ආදායම ලබා ගැනීම පිළිබඳව මොනම ආකාරයකටවත් උත්සාහයක් දරලා නැහැ කියන එකයි අපේ නිගමනය ඒ වගේම පොඩ විනාඩියකින් ඒ වගේම දැන් අර මිලියන 10ට වඩා වැඩි ප්‍රමාණයේ මම ඒකයි කිව්වේ විදුලි බිලයි ලයිට් බිලයි ඒ අදාළ ආයතන දෙකෙන් ඉල්ලුවා නම් ওই ප්‍රශ්නේ විසඳුම එතන තියෙනවා ඉතින් ඒ ඒ සරල මේ උත්සාහයවත් අරගන්නේ කරුණාකරලා දැන් ලියන්න එක විදුලි බල මණ්ඩලයටයි නගර සභාවටයි බලන්න මොකක්ද එන මේ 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 ජල සම්පත් මණ්ඩලයට එන උත්තරේ මොකක්ද කියලා බලන්න මේ නගර මේ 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 වරිපණම් අංකවලට විදුලි සම්බන්ධතා අරගෙන තින්නේ කවුද ජල සම්බන්ධතා අරගෙන තින්නේ කවුද කියන්නේ අනිත් අනිත් සභාපතිතුමා මේ මේකේ වාරික මුදල් වාරික දෙකක් ඇරිය සිච්ච ගමන් මේ දේපල පවරා ගැනීම කටයුතු පණ දෙහැටි ක්‍රියාත්මක කරන්න ඕනේ එතකොට මේ වර්ෂ ගාණක් තිස්සේ කිරලා නැහැ මේක අඛණ්ඩව යන්න ඕනේ ප්‍රොසෙස් එකක් නමුත් ඒ දේ කෙරෙන්නේ නැහැ මේ අවුරුදු ගාණක් ගිහලා එකපාරට ක්‍රියාත්මක වෙනවා මේක අඛණ්ඩව යන්න ඕනේ වාරික දෙකක් ඇරිය සිනකොට ඊළඟ හැමවිට මේක තියෙන ඕන ප්‍රොසෙස් එකේ. ඒතර මේ වෙලාවේ මේ 5000 ගාන 150ක් වෙන්න බෑ. මේක හැම වෙලෙම ක්‍රියාත්මක වෙන්න ඕන. අර අරුගා ක්වාටර්ස් දෙක ක්වාටර් දෙකට අඩු ටික විතරයි තියෙන්න පුළුවන් ක්‍රියාත්මක නොවේ ක්‍රියාමක් නොගත්තු කොටේ. ඊළඟට ඊකට එහා සමානව මේ අනිත් දෙක සමග තව ප්‍රශ්නයක් තියෙනවා. මේකද හිගා දැන් කුලී ගෙවනකොට
bari panam gevana kota ar gevana gana higa adayam adu karanne nathuwa gevana dinayata thamai adala varsha ritara eka araka higekin kapa ganne ehema karanna puluwanda pahadilla ne mokada kiyanne dan higa adayam thiyedi gevimak karana kota e gevima adu wenno ne higekin ne o e higekin adu karaganne nathuwa higek ehema hold karala ara aluth ekin me widiyata meka mewa karana etoda ara habai araken o ara kawada thaya wenna arayata idi eke inna yatte aluth aidikarayak wenna thiyenne eke wedi ehema danna mata therenne naha meka me mokadda mokadda bodu me pahadili karanne eta higa adayam warrant issue karala gewena higa adayam wala eka higiyata widiyata gannawa e warrant ekak issue unata passe e gewena pramanaye ita amatherawa e godak Wari panam pradana washin discount ekak ganna one nisa avurudda mula gewenawa 10% discount ekata etokota eka e varshaye widiyata tamai me wenokota ganne ehema ehema kare nathunoth ehema yamsi gewima meetath wada pragatiya adu matta pragatiya adu ema kiyana obathumallage paripalana prashnayak neka ani pare Jawab tuh, hari ini mau kemana aja lah. Artinya gimana? Ekonomi nggak pasti ada. Karena malam itu ada, kerjaan itu itu udah tiket kerjaan. Dariya, kalau netang oke nih tiapnya. Ini makanan none. Ini dalam udah layak kerjaan ini tanpa samai. Alus dari mulut layak kerjaan. Ini dari ini karena beda. Kalau netang dia yang pasti, sama kita langsung dia nemuin. Dalam udah lekut kerjaan. Ini dia mau sihir dora agak persat ya. Mereka lebih kepengen apa? Mami, apa tadi kak sabab tu mah? Api kurunai kalau negara sabab ini kentek gua kopai kalau tu mah tak kaiti. Dengan ukuran dana nildarin mami kia ni ukuran tiga perisam gennu eno. Dan negara adi putih ber nak konsas tu mih dana teti mih. Negara adi putih tu mah ata. Nenek, mending ni kena dina ditera kian dulu. Oh, kau mahari. Kurunai kalau bagai. Oh, nenek, kau mahari. Anti mata dan nildarin tu. Adi bar, evila tiro laksa pansiya panah gevan de ekka audit kore. Ekka kat vitra laksa pansiya panah nildarin dah dene gude. Tawa dah hatak tiro, dah hatak tiro. Mami kiuwe, meke beraya room kama, me wat anti wat khata de gevan de bandi gevan de ni kia. Itu orang audit kore ekka gevan nattan mukad de ni, tamangge istrama itu penut ekka lekam tuwa dhanu, tu me dhanu, e tatte vena. Eka ni sa hari pravesa meng mer mahajan mudal paris karadhi karanno one eken da kiyen widiyata ekena kiyen widiyata karanna kiyala amaru wetenne pa danata kurunayagala nagara sabaye laksha 550 ak adibarayak gewanna ewillla thiyena nildarin 10 denekota ek audit kore ekata vithara me higa higa den api varipanan vitarai katha kale etoka niwasa kuli padiga kadapuli thiyena Higa ada yang pilih bandung sampurna sawestana itu. Higa monade, main sambandu ganak tiamar gimana monade, dinamakuan monade. Eka itu kau tu bakim bar dunne. Dengar purappa adu tino nang evat tawakali ke patim dunna deh prasna wisda katta dekila. Apade juli highway nda wena kota. Higa mudal sehirma eka itu ganak ini kene meikian. Namu teka itu weda pilih bela hadala. Apade animaran mi dilpat keran none. Anikal misalnya. මේ රතගල් ගාස්තු සම්බන්ධයෙන් කතා කරනකොට මේ මේ ඔබතුමාලා හඳුනගෙන තියනවද නගර සභා ප්‍රදේශය තුල රතගල් වශයෙන් හඳුනගෙන තියෙන ස්ථාන කොච්චර තියනවද කියන එක ඒ සම්බන්ධයෙන් ඩේටාබේස් එකක් තියනවද මොකක් හරි රත වාහන අංශයේ අධ්‍යක්ෂකතුමා ඉන්නවා ගරු සභාපතිතුමනි පුංචි කාරණයක් අවධානයට යොමු කරනවා දේපල 166ක් තියෙනවා රජයේ දේපල පන ආඥා පනත අනුව දේපල තහනමට ගන්න බෑ මිලියන 504ක් ආයේ වෙන්න තියෙනවා මේ පිළිබඳ ඔබතුමාගේ අවධානය යොමු කරන්න කියනවා විශේෂයෙන් රජයේ දේපල තියෙන මේක පළාත් පාලන ආයතන බොහොම එකට තියෙන ප්‍රශ්නයක් අපි කතා කළා ඊයේ මේ අපේ එම්මම අමාත්‍යාංශ දෙපාර්තමේන්තුවලට කිව්වා ඒ සල්ලි දෙනකොට
ඒ මුදල් ගෙවල ගෙවීමේදී බල මෙව කරන්න කියලා. අපට අමාත්‍යාංශ රාජ්‍ය ආයතන ලේකම් පොඩ්ඩක් දුන්නොත් අපි තිමු කරන්න. ඒ ටෙන්ඩර් කරනකොට ඒ පළාත් මේ ඒ සමහර කාර්යාල තියෙනවා. සමහර මේ ව්‍යාපාරික ස්ථාන තියෙනවා. ඒ පාරම්පරිකව මේ මිනිස්සු ඒ අයිතිකරුවන් මේ නගර සභාවට යම් කිසි මුදලක් ගෙවනවා. දැන් ටෙන්ඩර් කරනකොට සම්පූර්ණම ටෙන්ඩර් කරනවද මේ මුළු පාරම ගරු සභාපතිතුමා මම මේ අධ්‍යක්ෂ ඉංජිනේරු රතවාහන ඉංජිනේර චන්ද්‍රපාල මේ රතගාල් අපි පූර්ව වශයෙන් හඳුනාගෙන තියෙන්නේ රතගාල් ලේකක කොළඹ නගරයේ තුල 7500කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා රතගාල් ලේකක පාකින් ස්ලොට් තියෙනවා 7500ක් ඒවයි ස්ථාන 104කට ආසන්න ප්‍රමාණයක විසිරීලා තියෙන්නේ ස්කටය වෙච්ච විදිහට තියෙන්නේ ඒවා ඇත්තරම ගත්තොත් පාකින් ස්ලොට් කියන්නේ පබ්ලික් ප්‍රොපර්ටි එකක් මහජන දේපලක් විදිහට අපි ඒක සලකන්නේ ඒවා නඩත්තු කරගෙන යෑමේ වියදම සපයා ගැනීම වෙනුවෙන් තමයි අපි මේ ගාස්තු එකතු කිරීම සිද්ධ කරන්නේ ඒ සඳහා ටෙන්ඩර් කැඳවීම සිද්ධ කළා ඒ කටයුතු කරගෙන යනවා මේ මම කියන්නේ දැන් මම පස්සක පොනහසතුන්ට කිව්වා එක වෙළඳ ව්‍යාපාරික ස්ථානයක රුපියල් 5000 ගන්න එකලෝ ගෙවලා තියෙනවා සෑම අවුරුදු මාසයකටම එයාට තියෙන වාහන දෙකක් හරි එකක් හරි සාමාන්‍යයෙන් ඒගොල්ලන්ගේ ව්‍යාපාරික ස්ථානයට අයිති ස්ථානය අර පාර ඉදි ගහලා තියෙන්නේ දැන් ටෙන්ඩර් කරපුවාම මුළු ඔක්කොම ටෙන්ඩර් කරනවා අරක බලන්නේ නැතුව එතකොට මේ සල්ලි එක්කව කරන පිරිස් නිකන් මදාවි සිස්ටම් එකට ඇවිල්ලා මේ එක ලේඩි කෙනෙකුට බොහොම තර්ජනය කළා රුපියල් 400 ගානේ දවසට ගෙවන්න කියලා. එතකොට ඒක වැරද්ද නගර සභාවෙන්ද නැත්නම් නගර සභාවේ ගයිඩ් කළා තියෙනවද මේව කරන්න ඕනේ කියලා? මේ රුපියල් 400 ගානේ ගන්න ඕනේ කියලා. මේ ඉඳන් වාහන එන්නෙන්නම සෑහෙන ඉංගේ වර්ධනය වෙලා. 2019 මිලියන 960 අපිට අනිත් ඒවා සාපේක්ෂව ඒවා අත්පිට වෙන මුදල් මොකද දා පාගිනේ කඩන මුදල්නේ දිනනකොට 2022 වෙනකොට මිලියන 1178යි ඒ මේවා අතුරු බදු කියලා දිනනවා ගරු සභාවට ටෙන්ඩර් කරලා දීලා තියෙනවා ටෙන්ඩර් කරලා දීලා තියෙනවා ඒක තමයි මීඩියකින් පරිස්සම් කරනවා ඔක්කොම ඒගොල්ල අසාදු වේගෙන් ගත කරන්නේ ඊට පස්සේ මට තියෙන ප්‍රශ්නේ දැන් අසාදු වේගෙන් ගත කරන්නේ නැහැ මේ අසාදු වේගෙන් ගත කරලා ගල්ලා තියෙනවා ගරු සභාපතිතුමා මේ වෙනකොට රතගාල් කළමනාකරණයට අදාළව මේ හිඟ මුදල් අය කර ගැනීමට වැඩපිළිවෙලක් අපි සකස් කරලා තියෙනවා සමා වෙන්නකෝ අපි තු කොම අපි තමයි ගිනි ගල් ගිනි තියාගන්නේ වෙන්නේ වෙන පැතිවල දැන් මේ ගත්තම 80 ගණන් අපි එන්නේ අඩු කරන වැඩ පිළිවෙලක් නැහැ මේ වැඩ ක්‍රම වේද හදන්න කියන්නේ ක්‍රම වේදයක් මේ ඇත්තම දන්නේ නැහැනේ මේගොල්ලන් අසාදුලගෙන ගත කරා නම් හරි දැන් අපේ අර මීටර් සිස්ටම් මීටර් එකක් ෆික්ස් කරානේ ඔය කියනවා වගේ කොල්ලු පිටිය ඒරියා එකේ එහෙම ව්‍යාපෘතියක් ගියා ඔය මීටර් සිස්ටම් එකක් ඒ ඒක කරා නම් එක්කෝ එක කාඩ් එකකින් ඒක පර්චේස් කරන එකක් හරි නැත්නම් ගෙවීම ඒ එතනට ගෙවීමක් කරන විදිහට දැන් ඒක ඇයි නැවතුනේ ඒක එතනින් එහාට ගියේ නැත්තේ ඇයි දැන් මේක ඒක ස්වංගතනේ ඒක ඔබතුමිය කියන එක සභාවෙන් කරන ඕකේ දැන් අපි සල්ලු ධාරණයක් කැලණිය ප්‍රාච සභාවේ කිරිපත්තර වෙනතල භූමිය කරද්දී අපි ඒ කාලේ මම සභාපති වෙලා ඉන්න කාලේ ලක්ෂ 36 දුන්නා දැන් අපි ගල්ලා 124යි අපිට දැන් ආදායම්. දැන් මේ කියද්දි මම අතරමැදිය ටික තමයි ගසා ගන්න යන්නේ. මම ඊට පස්සේ මම කෝ තියෙන්න මොකටද අපි පරිණතිජ්‍ය වල මෙහෙම දෙන්න එපා කියලා. ඒ වගේ තමයි දැන් මේ තියෙන්නේ අපි වෙන මිනිසුන් උන්ට එකක්ම පෝෂණය කරන වැඩක් තමයි මේ කරන්නේ. අනේ පොඩි ප්‍රමාණයක් නෙමෙයි. මේ දෙක අතර වෙනස බලන්නකො පිළියෙන කීයද කියලා.
Oh, dengan ini biaya perut ini, ini apa tuh nih? Garu sababat tuh ma, ini dedah dasi Januari, masa ini dalam, me, awal bagelah meet parking biaya perut ini kelihatan. Meet parking me biaya perut yang kita patang katte, haul kari itu biaya perut yang kita patang katte PPP budget yang kita lihat. Oh. Ini ke, terma evila awe. Dedas, visi ek, wedi, ya putri, awal kerana sidduna ek, itu je, gatulunisa. Namun tapi, ya putri, itu je tak. Mukat dek, itu je gatulu. Ek, unni garu sabah buttuma, ek di siddunni, ya putri, kiatmak kiri masanda, anak garu sabah sama ke sambandit je, ayat ni ente, itu aksini kawasita, sapuranne beru gya. Bicacim, mana prasasti. Namasi asuhannya ke, obatumallah koma dah visi awal didas dahana me, namasi heta deka, obol upakalpani kerana mana padanam kinde didas asuhai kira, apatah walipanam upakalpani kerana didas visi, mana akar, par go make upakalpani kerana mana padanam matu. Dahana kami masyarakat adalah rata galoling, ayam ini tiada mila ini rupiah milyen ekasi visi ayat kita. Upakal punya kerana kau mana makan? Eka kerana yang kelat ini garu sebab itu. Apa hari kocerwaan, nevatin wadi, wilawi milawat kila. Eka garu sebab itu mah api tender kerja dah kami emang yang mana pahedili garu tuh hema api parking slot hadda spansi ya. Istana ini kerana hantar ke wisri lati ini, apinya istana bolte tender karuan te, apitah ada yang lebih ni tender itu dia te. Eka apinya itu mau rental lekak ganne, ini tender kandu no, ini tender karu perkasa ganne, ikeli sahurat ke langsung karu agi mila, tamai apie mila beni, ini anu orang ini kal, tamasiko apitah gathuak given ma, ini gathuanu tamai apitah me given siddha karanne. Mereka itu api, tiennya hingga mudah pahedilu mahaduna agen tiennya. Ewa sanda adikaran kriya mar garan tiennya. Ewa kimi didas bisse, didas isiye ke wacara sanda ha. Covid wasangke tetap itu le, tiunu me ratawahana pemini madui manisa sidunu bada awal lolte. E mila ganang adukiri mas sanda ha. Ekerat tapi kami tuak patkala. Deng ay ay tes arah meter meka te anda beri he tu amukat deng mata ay ti anda beri. Sabah betul ma api bohong asal nak alat ma api teka te anda puluang ekerat api pewar anan tine nevata tender ya ekerat kendo onwa. Arah vechi adu padu thanduna agen. Takshani kawas. Ekerat kocchera kal deng ekerat nevati la dedas dasa patanggat viaprutiya. Kocchera kal giat ekerat. Garu sabah betul ma dedas dasa patanggat viaprutiya. Dedas, visi ek, apitnya keluar kerana sidduuna, ek visi asal tak ada tu hinda. Mereka ni kote. Parking nolte, me teknologi ke, aduna di mana? Oh sir. Hari, itu kote dengan ek kiyek ke parking kiyek ke kriya atma guna tu. Eka sir, galu parasa ha, duplication parat kriya atma guna parking asal nama sih. Itu kote ek ada yang kocchera kawat kriya atma guna kali. Sir. Kriyatmak unukale adayam kocchera kawada adayam se mehema ekalante avash balapuruth vich asa adayam janne karaganna beri una e nisa million 100 ekak me me hinga budalak janane una eka ay kiyanne e company salli nagarasabada dunne naha sir e nisa ekata viruddha dan adhikarana kriyamargayata me wenakota yomu vela tiyena ethin dan podan etukota dan e company ay nagarasabaya athara athunu givusuma anuwa ethin etukota hambena dainika salli Kuhamu tu hal tu gevan dah. Dahini ke gevim siddha kara sah. Egol nanti labena ada ayam padanan kerana gevim siddha kara. Unyeh atenama eba. Egollo prakasa kerbo ada ayam egol nanti janne kerana beru agiya. Nai dekat mana? Ting hal tu kerana tu bune. E electronic system heki meke bena mana? Sali wala ke account heki kata evil la. Ite pasi ala korasa ganda kira nikiya he mani anlu bune. Oh sah system meke atenama system meke intamae panli. Nai mangan dah. Evi thir giana meke kana kenne ni.